අයිබෝවන් ඔබ සැමෝටම Facebook ඇඩ්වර්ටයිස්මන්ට් වල objectives තියෙනවා දැන් කලින් 11ක් තිබිච්ච objectives වල අඩුවීමක් වෙලා තියෙනවා 20යි 22. අලුත් objective changes වගේක් අපිට දැන් ඉස්සරහට පේනවා. සමහර අයගේ objectives තාමත් ඇවිල්ලා පරණ විදිහටමයි තියෙන්නේ including me මගේ Facebook වලත් ඇවිල්ලා දැන්ටම ඇවිල්ලා objective update එකක් වෙලා නැහැ. නමුත් සමහර අයගේ objectives change එකක් වෙලා තියෙනවා. එimhe Facebook objective change එක ගැන සම්පූර්ණයෙන් දැනගන්න මෙම වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. definitely ඔයාලට ඇවිල්ලා එක එක objectives වලට මොන වගේ දේවල්ද කරගන්න පුළුවන් වෙන්නේ මොන වගේ දේවල් වලටද හොඳ කියලා මෙම වීඩියෝ එකෙන් සම්පූර්ණයෙන් දැනුමක් අරන් ඔයගොල්ලෝ එළියට යන්න පුළුවන්. so රැඳී සිටින්න මේ වීඩියෝ එක ඇවිල්ලා සම්පූර්ණයෙන් ඇවිල්ලා ඉවර කරන්න. right. එහෙනම් subscribe කරලා නෙමෙයි නම් ඉන්නේ මේ channel එකට subscription එකක් දාගෙන යන්න ඕම. thank you so much. ක්‍රිකට් මැච් එක ෆීල්ඩර්ස්ලා ෂෆල් කරනවා දානවා වගේම තමයි Facebook ඇවිල්ලා ඇඩ් ඔබ්ජෙක්ටිව් එක පොඩ්ඩක් හරි විදිහට ෂෆල් කරලා දාලා තියෙන්නේ. Facebook ODAX කියන අලුත් ක්‍රමයෙන් ඇවිල්ලා දැන් මෙහෙම පරණ විදිහට තිබිච්ච awareness consideration conversion එක යටතේ 11ක් තිබිච්ච මෙවැනි ඔබ්ජෙක්ටිව්ස් ටික දැන් මෙහෙම ෂෝට් කරලා යාලා පහට දාලා තියෙනවා. දැන් අපි බලමු මේ පහක් ඔබ්ජෙක්ටිව් එක යටතේ new objectives යටතේ ඇවිල්ලා අපිට ලබා ගන්න පුළුවන් advantages ටිකක්. දැන් advantages කියලා කියනකොට හොඳ දේවල් මෙතන වෙන්නේ. දැන් awareness යටතේ ඇවිල්ලා අපි ad එකක් කරනකොට මොකක්ද වෙන්නේ? දැන් යාළම කියනවා show your ads to people who are most likely to remember them. කියන්නේ ඔයාලගේ ඇඩ්වර්ටයිස්මන්ට් එක ඇවිල්ලා වැඩි අයට වැඩි පිරිසකට ඇවිල්ලා මතක තියාගන්න පුළුවන් විදිහට ඇවිල්ලා යවා ගන්න අවශ්‍ය නම් ඔයාලා කරන්න ඕන මේ awareness campaign එක. මේ awareness campaign එකෙන් ඇවිල්ලා ඔයාලා reach brand awareness video weaves කියලා තුනක් යටතේ කරන්න පුළුවන්. එතකොට objective sub objective එක මේක ඇවිල්ලා තුනක් වෙලා තියෙනවා. කලින් තිබිච්ච awareness එකේ ඇවිල්ලා sub objective තිබුණේ දෙකයි. brand awareness එකයි reach එකයි. දැන් මෙතන ඇවිල්ලා එකක් වැඩි වෙලා තියෙනවා. දැන් එතකොට awareness campaign එකේ කලින් video weaves කියලා objective එකක් තිබුණේ නැහැ. හොඳට අහගන්න මේ හොඳ දෙයක් මම කියන්නේ යන්නේ. කලින් reach campaign එකක් කරලා ලබා ගන්න බැරි customers තුගයක් දැන් අලුතින් reach campaign කරලා ලබා ගන්න පුළුවන් විදිහට Facebook ඇවිල්ලා ඉඩ සලස්සලා තියෙනවා. $5 වලට සාමාන්‍යයෙන් 10000ක් විතර ලබා ගන්න පුළුවන් customers දැන් double වෙලා තියෙන්නේ. ඒ නිසා reach campaign එකක් ඇවිල්ලා lovely campaign එකක් ඒක කරලා බලන්න ඕන. අනිත් එක reach campaign එකේ frequency cap කියලා එකක් තියෙන එක දැම්මනම් අපිට ad එකක් ඇවිල්ලා එක ad එකක් කීවතාවක් දවසකට පෙන්වන්න ඕනද කියලා අපිම තීරණය කරගන්න පුළුවන්. ඒ ad එක කොහොමද කරන්න කියලා ඔයාලට බලා ගන්න අවශ්‍ය නම් පහත කමෙන්ට් එකක් දාන්න. ඊළඟට awareness campaign එක යටතේ reach එකක් කොහොමද frequencies දාලා කරන්නේ ඒකේ යටතේ ඇවිල්ලා advertisements දෙකක් කරා නම් මොකක්ද තියෙන වෙනස කියලා අපි ඉගෙන ගමු. හරි. දැන් reach brand awareness video weaves කියලා තුනට ඇවිල්ලා කරලා ඔයාලා වැඩිපුර අයට පෙන්න ගන්න පුළුවන් awareness එක යටතේ. traffic campaign කියලා කියන්නේ වෙන තැනකට කව හරි අරන් යන එක. ඔයාගේ වෙබ්සයිට් එකක් තියෙනවා නම් මෙන්න වෙබ්සයිට් එකට අරන් යන්න පුළුවන්. app එකක් තියෙනවා නම් කරගන්න පුළුවන්. අනිත් එක Facebook event එකක් ඔයාලා arrange කරනවා නම් ඒකටත් ඇවිල්ලා කට්ටියව අරන් යන traffic campaign එක කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඒකිනුත් ඇවිල්ලා link clicks landing page view කියලා දෙකක් තියෙනවා sub objectives. එතකොට landing page view කියලා කියන්නේ වෙබ්සයිට් එකක් නැත්නම් ඇවිල්ලා ඔයාලගේ මොනවා හරි Google form එකක් cognito forms වල ඒ වගේ forms තියෙනවා websites වල ඒ forms වලට මිනිස්සුන්ව අරන් යන ක්‍රමය තමයි landing page view කියලා කියන්නේ. නැත්නම් link එක වැඩිපුර click කරලා බලන අයට ad එක පෙන්වන්න කියලා කියන එක. දැන් traffic campaign එක යටතේ link clicks ද හොඳ ad එක නැත්නම් landing page view ද කියලා මගෙන් ඇහුණා. මම කවදාවත්ම කියන්නේ මේක ඇවිල්ලා හොඳ ad එකක් කියලා. network එකක් ඇවිල්ලා කොහොමද ඔයාලගේ ad එකට ලැබෙන්නේ? ඒ network එක තමයි තීරණය කරන්නේ ඔයාලගේ advertisement එකේ success එකක්. එකම ad එක ඇවිල්ලා එකම පාර්ශවයට දාලා බලන්න දෙකක් විදියට
එතකොට එක ඇඩ් එකක් හොඳට යයි අනිත් ඇඩ් එක හොඳට නෙමෙයි යන්නේ කියලා කියනවා. නම් අර හොඳට යන ඇඩ් එක ඇවිල්ලා ඔයාලා යන්න දෙන්න ඕන. ඒක ලක් එකක් උඩදිත් ඇවිල්ලා තීරණය වෙනවා. තුන්වෙනි ඇඩ්වර්ටයිස්මන්ට් ක්‍රමය තමයි එන්ගේජ්මන්ට්. ඔබට ඔබේ වීඩියෝ එකට ගොඩක් ඇවිල්ලා වීව්ස් ලබා ගන්න ඕන නම් එන්ගේජ්මන්ට් එක හොඳයි. පෝස්ට් එන්ගේජ්මන්ට් කියලා කියන්නේ ඔයාලා දාලා තියෙන ෆොටෝ එකට හොඳ කමෙන්ට් ලයික් ෂෙයා කරව ගන්න ඕන නම් එන්ගේජ්මන්ට් එක යටතේ කරන්න පුළුවන්. නැත්තම් පේජ් ලයික් ගොඩක් ගන්න එන්ගේජ්මන්ට් එක යටතේ. නැත්තම් ඉවෙන්ට් රෙස්පොන්සස්. බලන්න උඩ Facebook ඉවෙන්ට් එකේ ට්‍රැෆික් එක ගන්න ඒක කරන්න පුළුවන්. ඉවෙන්ට් එකට රෙස්පොන්ස් කරව ගන්න එන්ගේජ්මන්ට් එක ගන්න පුළුවන්. ඒතකොට ට්‍රැෆික් එකට ඇවිල්ලා ලෑන්ඩින් පේජ් වීව් එකක් නැත්නම් ලින්ක් ක්ලික් වලට ගොඩක් අයව දාලා Facebook ඉවෙන්ට් එක කරන ගමන් එන්ගේජ්මන්ට් ඒ ඉවෙන්ට් එකටම ඔයාලා රෙස්පොන්ස් ගන්න එන්ගේජ්මන්ට් එක ගන්න පුළුවන්. මේක පැරලල් ඇඩ්වර්ටයිස්මන්ට් ක්‍රමයක්. වලට වැඩිපුර අවශ්‍ය නම් ඒකින අපි ඒකත් ඇවිල්ලා කරමු ඊළඟ වීඩියෝ එකේ. ට්‍රැෆික් එකේ ඇවිල්ලා ලින්ක් ක්ලික් එකට දාලා Facebook ඉවෙන්ට් එකක් engagement එකේ ඇවිල්ලා බලන්න message කරගන්න video views නැත්නම් like comment share කරවන්න ඔන්න event response එකක් ඒ විදිහට ලබා ගන්නත් පුළුවන්. දැන් කවුරු හරි කෙනෙක් ඇවිල්ලා ගොඩාක් ඇවිල්ලා තමන්ගේ product එකක් විකුණ ගන්නකොට engagement message එක යටතේ මේ විදිහට කරනකොට මිනිස්සු ඔයාලත් එක්ක ගොඩාක් engage වෙයි. මොකක්ද මේ ගැන කියන්න? ගොඩාක් විස්තර ඉල්ලයි ඒ වගේ දේවල් කරයි. එතකොට leads කියලා කියන්නේ අපි යමකුගේ details ලබා ගන්න එක. ඒක කරගන්න පුළුවන් විදිය හතරක් තියෙනවා. instant forms කලිනුත් අපි කරන ක්‍රමයක්. ඒක message වල lead ගන්නත් පුළුවන්. ඒක very interesting method එකක්. calls කරව ගන්න පුළුවන්. ඒක කලින් තිබුණේ නෑ. calls කරව ගන්න lead එක මාර්ගෙන් එකත් කරලා බලන්න. sign up කියලා කියන්නේ කොහේර තැනකට ගිහිල්ලා Google form එකට නැත්නම් ඇවිල්ලා website එකේ form එකක් හදලා එතනට අරන් යන්නත් පුළුවන්. දැන් ඔයාලා ඇවිල්ලා මේ instant form එකට හා message එකට leads යටතේ advertisements එකම content එක දෙකම run කරන්න පුළුවන්ද? එහෙම කරන්න පුළුවන් නම් එහෙම කරලා බලන්න නැත්නම් වෙන වෙන විදිහට ad එක run කරලා බලන්න. එතකොට ඒ දෙකටම යන්නේ වෙන group එකක්. instant message එකට instant forms වලට යන්න කැමති අය ඒ පැත්තට යයි. messages වලට යන්න කැමති අය messages වලට යයි. එහෙම ads run කරන්න පුළුවන්. දැන් app promotion කියලා කියන්නේ find new people to install your apps and continue using it. ඔයාගේ apps ටික ඇවිල්ලා promote කරන්න දෙවිදිහක් තියෙනවා. app installs, app events කියලා. අන්තිම sales lovely method එකක්. මේක හොඳම revision එකක්. find people likely to purchase your product or service. ඔයාගේ product එක service එක විකුණ ගන්න ඕන නම් මෙන්න ක්‍රමේ. මෙතන conversions catalog sales ඒ දෙකටම ඇවිල්ලා websites තිබුණා නම් ගොඩාක් උචිතයි. messages කියලා අන්තිමට එකක් තියෙනවා. ඒක තමයි ගොඩාක් අය කරන්න පුළුවන් advertisement එක. එතකොට sales වලට message එකට ගන්න advertisement එකක් කරලා ගොඩාක් අය message කරයි. ඒ විතරක් නැතුව engagement වලට message එකක් දැම්ම නම් ඒත් එක්කම කියන්නේ messages දෙකම messages නේ ඔයාගේ buttons දාන්න යන්නේ. engagement එකට message දුන්නා නම් ගොඩාක් අය ඔයාගේ advertisement එකත් එක්ක engage වෙයි. හරි sales වලට message එකක් දැම්ම නම් එයාලා message උත් කරයි. sales උදෙසා messages කරයි. බඩු වගේක් ලබා ගන්න messages කරයි. එතකොට මේ දෙකටම එන්නේ වෙන වෙන විදිහේ අය. දැන් ඔයාලා දැනගත්ත අලුත් objectives ඇවිල්ලා sub objectives 17ත් එක පොඩක් rich වෙලා තියෙනවා කලින් තිබිච්ච 11ක් එක. සමහර අයගේ systems තවමත් ඇවිල්ලා මෙහෙම නම් තියෙන්නේ. පොඩි tip එකක් දෙන්නම්. ඒක අලුත් විදියට හරව ගන්න. ඔයාලගේ Google Chrome එක update කරන්න වෙයි. නැත්නම් cookies ටික completely අයින් කරලා අලුතෙන් Google Chrome install කරලා බලන්න. sometimes sometimes man කියන්නේ මේ objectives ඇවිල්ලා change වෙයි. good luck to you all. right ඔගොල්ලෝ දැනගත්ත Facebook advertisement වෙලා තියෙන objective changes ගැන සම්පූර්ණයෙන්ම හොඳ advertisement එකක් කරගෙන ඉස්සරහට ඉදිරියට යන්න. හැම එකම detailly දැනගත්ත නම් වඩා හොඳයි. detailly දැනගන්න අපිත් එක්ක රැඳි සිටින්න. definitely ඔයාලට ඉගෙන ගන්න පුළුවන් ගොඩාක් ඉස්සරහට. ඔබ සැමෝටම ජය වේවා. Thank you so much for being with us.